හරි වැදගත් මාතෘකාවක් තමයි පින්නතුනි කට කියලා කියන්නේ. ඉස්සරලම කටට මොකද කරන්න ඕනේ? මෙව්වා ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳ. එහෙම නැත්නම් ඔහොම ඉඳගෙන ඉන්න එකේ තේරුමක් නෑ. හෙට ඉඳන් මම මේ කියන ඒවා කරන්න මතක තියාගෙන. එහෙම පිච්චයක්වත් වියදම් වෙන්නේ නෑ. දැන් දවසට කුණුහරුප කීයක් විතර කියනවා? දවසට ඕනේ නෑ. සාමාන්‍යයෙන් තාතෝ කියලා කී පාරක් විතර දවසට කියනවා? කටවල් ඇරියොත් එව්ව නෙමෙයිද කියන්නේ? ඔයත්තන්ට පුළුවන් නම් හෙට ඉඳන් මම මේ කියන එක හොඳට අහගන්න, හොඳට මතක තියාගන්න.